Hi guys, how are you? Welcome back to my edit channel. Greek vibe එකත් එක්ක අවුරුදු සමරනවා කියන්නෙම වෙනස්ම විදිහේ අත්දැකීමක්. ඉතින් මම මේ මෑත කාලීනයේ සහභාගී වුණා ග්‍රීක් අවුරුදු 26 ඉවෙන්ට් එකට. මේක කෝස්ප්ලේයර්ස්ලා වෙනුවෙන් තිබුණ ඉවෙන්ට් එකක්. ඉතින් මේකෙදි වෙන්නේ අපි ග්‍රීක වයිබ් එකෙන් අවුරුදු සමරන එක. අවුරුදු උත්සවයක් තමයි තිබුණේ. ඉතින් මේ අවුරුදු උත්සවේ කෝස්ප්ලේයර්ස්ලා ඇවිල්ලා, ඒ කියන්නේ ගේමින්, ඊට පස්සේ ඇනිමේ මේවාට ආස කරන අය එයාලා ආස කරන කැරැක්ටර්ස් වලින් ඩ්‍රෙස් කරලා ඇවිල්ලා තියෙන ඉවෙන්ට් එකක්. ඉතින් මේ ඉවෙන්ට් එකේ ගොඩක් දේවල් තිබ්බා. මේ විදිහේ වීඩියෝ, ඉන්ෆිනිටි කඹවෝ, බඩගිනි ගේම් මේ වගේ ගොඩක් ගේම් එකේ තිබුණා. ඒ වගේම කොස්ප්ලේ අවුරුදු කුමරා සහ කොස්ප්ලේ අවුරුදු කුමරි ඉවෙන්ට් එකක් තිබුණා. ඉතින් මේ වගේ ගොඩක් අත්දැකීම් අපි මේ ඉවෙන්ට් එකෙන් රස වින්දා. ඉතින් ඊගාව අවුරුද්දෙත් මේ ඉවෙන්ට් එක තියෙනවා. ඉතින් ජොයින් වුණ නැති අය ජොයින් වෙන්න.